ඔයාලට මතක ඇති අපි ගැහුවා ස්පෑම් ඇප් එකක් සයිබර් ස්පෑම් ඇප් කියලා. ඉතින් සමහර ස්පෑම් වැඩ කරන්නේ නැහැ. ගොඩක් දෙනෙක් මෙසේජ් දාලා අහලා තිබ්බා ඊයේ ස්පෑම් සමහර ඒවා වැඩ කරන්නේ නැහනේ අප්ඩේට් එකක් දෙන්න ඕනේ කියලා. ඉතින් ඔන්න දවස් දෙකක් වගේ පොඩි කාලයක් ඇතුළත ඉක්මනට අප්ඩේට් එකක් ගහලා ඉවර කරා. අද දෙන්නයි යන්නේ ඕගොල්ලන්ට ඉතින් අප්ඩේට් එක. ඔයාලට මතක ඇති මේ තියෙන්නේ බලන්න ඇප් එක මම හදපු වැඩි වැඩ කෑලි නෑ. කම්ම ඕන්ලයින් ගැහුවා වගේ ස්පෑම් ටික කොපි කරන් ගහන්න තියෙන්නේ. ඉතින් මේ සැරේ එක ටිකක් ක්වොලිටියට ඉන්ටර්ෆේස් එහෙම ලස්සනට හදලා තියෙනවා. ඔයගොල්ලෝ බලා ගන්න බලන්න. ඔයගොල්ලෝ ඇප් එකේ මුලට යද්දි උනත් ලස්සන සින්දුවක් ප්ලේ වෙලා අහගෙන යන්න පුළුවන් හැකියාව තියෙනවා. හරි ඉතින් අපි වැඩි කතා නොකර යම් වීඩියෝ එකට. මේ තියෙන්නේ අලුතෙන් ගහපු අප්ඩේට් එක. නම දැම්මේ සූරපප්පා ස්පෑම් කියලා. සූරපප්පා ගැහුවාගේ තමයි ඉන්න ආයෙ දුන්නාට පස්සේ Android iOS කියලා වර්ග තුනකට කැටගරි කරලා තියෙනවා. ගිහින් බලමු අපි අතුලට ඇප් එකේ. මේ විදිහට තමයි ඕගොල්ලන්ට ආපුවම ඇතුළේ ඉන්ටර්ෆේස් එක බලා ගන්න පුළුවන් වෙන්නේ. මුලින් ඇතුළේ ඩිස්ප්ලේ ස්ක්‍රීන් එකට පොඩි සින්දුවක් දාලා තියෙනවා වෙනස කරත් එක්ක. ඉතින් ඒකත් ආගෙන චිල් එකේ ඇතුළට යෑ හැකි. මේකේ කැටගරි කරලා තියෙන වර්ග තුනකට ඔයගොල්ලන්ට පේනවා. එකක් Android, එකක් iOS, එකක් Android iOS කියලා. ඔයගොල්ලන්ට තියෙන ඔයාලා ස්පෑම් සෙන්ඩ් කරන්න කරන කෙනා ස්පෑම් ගහන කෙනා ඔයානේ ස්පෑම් වදින කෙනා ඉන්නේ. එයාගේ ෆෝන් එක Android නම් ඔයාලට පුළුවන් මෙතනින් ගිහින් Android ටච් කරලා ඒකේ තියෙන ස්පෑම් මේ තියෙන කොපි බටන් එකක් එවුවාම ඔයගොල්ලන්ට පුළුවන් යටින් ඩන් කියලා ටෝස්ට් එක බලා ගන්න. එහෙමම ඔයාලා ක්ලිප් බෝඩ් එකට ස්පෑම් එක කොපි වෙනවා. WhatsApp එකට ගියා අදාළ කරන කෙනාගේ chat එකට ගියා කොපි කරා යවුවා පේස්ට් කරා යවුවා. එච්චරයි ඉතින් වැඩි වැඩ නෑ. දේසියෙන් ගහන්න පුළුවන්. iOS ලට කොහොම පුළුවන්. ඔයාලා හරියට ෆෝන් එකේ වර්ගයක් එහෙම මුකුත් අඳුරන්නේ නැත්නම් එහෙම හරියට අදහසක් නැත්නම් ඔයාලට පුළුවන් මෙන්න මේකෙන් ගහන්න. ඊට පස්සේ මෙතන ඉතුරු වුණාට පස්සේ යටට ගිහුවම තියෙන YouTube, Facebook, Instagram මේ සෙට් එකේ link ටික තියෙනවා. ඇප් එක ෂෙයා කරන link එක යටම තියෙනවා. ආයේ මාව contact කරගන්න පුළුවන් WhatsApp එක කරා මේ උඩ තියෙන contact me WhatsApp කියන එකේ feedback එකක් තියෙන. ඔයගොල්ලන්ට මගේ ප්‍රශ්නයක් ආවොත් එහෙනම් මගේ email එකට පණිඩ කරන්න පුළුවන්. about app කියන එකට ගිහුවාම සම්පූර්ණ පොඩි විස්තරයක් තියෙනවා. පොඩි විස්තරයක්. වැඩි කියන්න ඕනේ නැහැ. පළවෙනි විස්තරේ ලොකුම විස්තරේ පළවෙනි app එකෙන් කියලා තියෙනවා. ඊට පස්සේ how to use කියන එක බලුවට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් සම්පූර්ණයෙන්ම මේ app එක පාවිච්චි කරන විදිය විස්තරات කියලා දීලා තියෙනවා ෆොටෝත් එක්කම. ඉතින් ඔයාලට පාවිච්චි කරන්න අමාරුවක් වෙන්නේ නැහැ. ඔන්න ඉතින් ගැහුවා සුපිරියටම ස්පෑම් ඇප් එක දෙන්නයි හදන්නේ. දැන් වෙලාව 7:03යි. ඊයේ රෑ ඉඳන් එවුන්ගේ බේරිල්ලන්නේ ස්ටේටස් දැම්මට පස්සේ ඇප් එක දියන් කියලා. අද අවසන් කලින් ඇප් එක දෙනවා. කට්ටිය අරගන්න ටෙස්ට් කරලා බලන්න කොහොමද ඇප් එක කියලා. subscribe කරන්න, share කරන්න, දන්නේ නැති අයට යවන්න. එහෙනම් ඉතින් අද වීඩියෝ එක මෙතනින් නවත්තනවා. subscribe කරලා alert එකේ ඉන්න මොකද channel දෙකක් තියෙනවා. පළවෙනි channel එකට strike එකක් වෙදිලා තියෙන්නේ. තව එකයි වදින්න තියෙන්නේ. කොහොමත් ඒ channel එකෙන් වීඩියෝ එන්නේ නැහැ. ඒ channel එක subscribe function එක ගහනකම් මේ ඉන්නේ comment tab එක open කරගන්න ඕන නිසා. අලුත් channel එක හදලා තියෙන්නේ. අලුත් channel එකේ තමයි වීඩියෝ දාන්නේ. මේ වීඩියෝ දාන්නේ අලුත් channel එකේ. ඒත් පරණ channel එකෙත් පොඩි short video එකක් හරි දානවා. මොකද කට්ටිය දන්නේ නැති නිසා. අලුත් channel එක subscribe කරලා නැත්නම් ඒක subscribe කරන්න. පරණ channel එකත් subscribe කරපු නොකරපු කෙනෙක් නම් ඒකත් අනිවාර්යෙන් subscribe කරන්න. subscribe කරලා 500 ගහන්න ඕන නිසා. ඉතින් වැඩි කතා ඕනේ නැහැ. ඔයාලට අන්න app එක දුන්නා. මං කැපුණා. එන ඉතින් ජය වේවා.